ගොඩක් පවුල් ප්‍රශ්න තියෙනවා හාමුදුරුවනේ මේ අනියන් සම්බන්ධතා කියන අර වෙන කට්ටිය හොයාගෙන යන එක. මේ පැතිවල එහෙම නැතුව ඇති බොහෝ පැතිවල හරියට තියෙනවා. කොච්චරද කියනවා නම් දැන් මේ මං කාරණා දෙකක් කියනවා, මේ දෙක පුළුවන් නම් තේරුම් ගන්න ඕනේ. මේ විදිහට ගියාට පස්සේ තැන් තැන් වලට ගියපුවාම දැන් මේ අම්මලාගෙන් එහෙම ඇහුවොත් කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. බහුතරයක් අම්මලාගෙන් අහපුවාම කියනවා හාමුදුරුවනේ දරුවෝ හින්දා ඉන්නේ කියලා. සමහර ගෙවල් තියෙනවා පින්නතුනේ ඔය එළියට හිනා වෙලා කතා බහ කරලා චේන් මුදුමාල බ්‍රේස්ලට් වල්ලු කරාඹු දාලා හිටියට එව්වා ගිනි ගන්නවා ඇතුලේ. බිරිඳයි ස්වාමියයි බත් කටක් කාපු කාලයක් මතක නෑ. ස්වභාවය හොඳටම තේරුම් ගත්ත ලංකාවේ බොහොම ප්‍රසිද්ධ ව්‍යාපාරික පවුලක කෙනෙක් මට කතා කරනවා. හාමුදුරුවනේ අපේ මහත්තයාගේ පොඩි හුටපටයක් මට අහු වුණා. මේ මට කලකිරිලා හිටියේ, මට එපා වෙලා හිටියේ. හැම එකකටම මෙහෙම තමයි. එහෙම මාසයක් විතර ඉන්නකොට හාමුදුරුවන්ගේ බණක් අහන්න ලැබුණා. හතර පස් ගමනකට වැඩියෙන් ඇහුවා. හාමුදුරුවෝ කියනම හින්දා පහුවදා උදේ ඉඳන් නැගිටලා පටන් ගත්තලු මොකද්ද? නෑ ඉතින් කියන තරම් ලේසි නෑ කරන්න. ඒ හින්දා නමුත් අමාරු දේවල් කරනකොට ඒ වගේ ප්‍රතිඵල බොහොම දීර්ඝකාලීනයි. අමාරුවෙන් නමුත් කරොත් අර සිංහල බෙහෙත් බොණ්ඩ ටිකක් අපහසුයි. ඒවා ටිකක් කරදරකාරී. නමුත් ලෙඩෙන් නිට්ටාවටම හොඳ වෙනවා. ඒ වගේ තමයි. ඔය ඒ මහත්මිය කියනවා හාමුදුරුවනේ වෙනදට වඩා මහත්තයාට ලං වුණාලු. හිතකින් නෙමෙයි. හිතකින් නෙමෙයි. වෙනදට වඩා සත්කාර කරාලු. සත්කාරවල කෙලවර කොච්චරද කියනවනම් වඳින්නත් හිතුණලු. වැඳලත් දැම්ම කිව්වා. සති තුනක් විතර මේවා කරලා දවසක් මහත්තයාට පෙනිපෙනීම ෆෝන් එක එන කෝල් එකක් එනවලු. මහත්තයාට පෙනිපෙනීම කෝල් එක සයිලන්ට් කරලා අනිත් පැත්ත හැරෙව්වලු. අර මිනිහට තටුපුරුක් කරන්නේ නැද්ද? සද්ද නෑ. මං ඇහුවා කොහොමද ඔහොම හිටියේ? හාමුදුරුවනේ මිනිහාගේ තියෙන පජාතකමට මං මොනා කරන්නද කියලා ඇහුවා. බලන්න අවබෝධي. එච්චරයි කිව්වේ. බිරිඳක් විදිහට ඔය හාමුදුරුවෝ කියන විදිහට මම දැන් කරන්නේ මගෙන් කෙරෙන්න ඕන ටික තමයි මම මේ කරන්නේ. බලාපොරොත්තු වෙන කිසි දෙයක් නෑ. හාමුදුරුවනේ වෙනදට වඩා මං හොඳට සත්කාර කරනවා. දවසක් මනුස්සයා අසනීප වෙලා ඉන්නකොට අරකේ කෝල් එකක් එනවලු ආයේ. ෆෝන් එක ආන්සර් කරාලු. ආන්සර් කරලා කිව්වලු මං මේ වයිෆ් කතා කරන්නේ මහත්තයාට ටිකක් අසනීපයි පස්සේ කෝල් එකක් ගන්න කියලා. කාටද කියලා තියෙන්නේ? අර අනියම් භාර්යාවට. දැන් මනුස්සයා නැගිට්ටට පස්සේ අනියම් භාර්යාව කියන්න ඇතිනේ මෙහෙම එකක් වුණා නෝනා ෆෝන් එක ඉස්සුවා කියලා. අර අක්කා මට කතා කරලා කියනවා හාමුදුරුවනේ මිනිහාට මැහි තෙල් බොන්න හිතලලු තියෙන්නේ. ඇයි? ජීවිතේ ඔය අපි කරන වැරදි ගැන පසුතැවෙන දවසක් එනවා. පශ්චාත්තාප වෙන දවසක් එනවා. හැබැයි එකට එක කරන්න ගියොත් මොකද වෙන්නේ? හරි. දැන් ඔය ඇත්තන්ට මේක දරා ගන්න බැරි නම් මේක අනෙකගේ තියෙන අසත්පුරුෂකම නිසා අපේ තියෙන සත්පුරුෂකම නැති කරගන්න නම් අවශ්‍ය. මොකද කරන්න ඕන? අර හාමුදුරුවනේ මණිකණ්ඨ ජාතකේ මොකද්ද කියන්නේ? නාගයා හැමදාම එනවා. බයට මොකද වුනේ? බාල සහෝදරයා මම බොහොම කෙටියෙන් කියන සහෝදරයා කියනව නෙමේ. ඔය නයා එන එක නවත්ත ගන්න පුළුවන් නාගමාණික් ඉල්ලපන් කියලා. ඉල්ලනවා. දවසක් ඉල්ලුවා, දෙකක් ඉල්ලුවා, තුනක් ඉල්ලුවා, හතරක් ඉල්ලුවා, පහක් ඉල්ලුවා. දවස් හය හතක් ඉල්ලුවා, අන්තිම නාගයා පැත්තටවත් ආවේ නෑ. ආයෙ ෂොක් එක ඇයි? අර ආයෙ අහනකොට කියනවා ආයෙ මොකද අවුලෙන් ඉන්නේ නෑ, අර හැමදාම ආපු නාගයා දැන් එන්නේ නෑනේ. ගෙවල් වලටත් ඕක තමයි තියෙන්නේ. අර හැමදාම මිනිහගෙන් ගුටි කන ගෑණි එක දවසක් කාපු නැති වුණාම මෝල් ගහ ඇඟට පෙරලා ගන්නවලු. ඇයි? අම්මලා හුරු වෙලා ඉන්නේ. එහෙවනම් පත්තියන් වෙලා ඇත්තේ හොඳට දැන්. කිසි වෙනසක් නෑ. අර දැන් ඒක නැතුව බෑ වාගේ නිකන්. අර ඔය පුරුදු වෙන්න එපා. අර මොක වුණත් මනුස්සයනේ කියන්න පුරුදු වෙන්න එපා. මොක වුණත් පීඩාකාරී දෙයක් තියෙනවා නම්, වේදනාකාරී දෙයක් තියෙනවා නම්, අසහනයක් ගෙන දෙන දෙයක් තියෙනවා නම් මොකද කරන්න ඕන? අයින් කරලා දාන්න. ඔච්චර වෙන මොකද්ද කරන්නේ? අර ඇඟේ සරව ගෙඩියක් තිබ්බහම හරි කැක්කුමනේ පෙන්න, ඕක මිරිකලා අයින් කරන්න. සුද්ධ කරලම දාන්න. පුදුම සහනයක් දැනේ. කවුද මේවා දේශනා කරන්නේ? බුදුවරු. නේ අර.